மாச்சாரு பெல்லாங்மில விமலரத்ன உப்புகுலபதி சுவாமின் வான்சே பிரமுக மா சங்கரத்தேன் சஹா பூஜகத்துமான்கேன் த கரு ஜனாதிபதித்துமான் பிரமுக சம்பாவனிய ஆராதித்த சாரத பார்ஷதேந்த அவசர மகே தேசனே மாத்ருக்காவ அப்பே விஸ்வவித்யாலய தேசனே அரமுன விஸ்வவித்யால புராணேன் பிந்து மாத்திரையாக யாலி சிஹிபாத் கரதீமாய் ஏ புராணே சமாரவிட்ட மிஹிரி சமாரவிட்ட அமிஹிரி ஏ சந்தா ஒபென் பேரகண்ணா காலே ஹரியடம வினாடி பாலுவாய் அப்பே விஸ்வவித்யாலய நம ஸ்ரீ ஜாவத்புர விஸ்வவித்யாலய அப்பே விஸ்வவித்யாலய ஏ நம லபுனே எக்தா சமசிய ஹத்த நமேதி இட்டு ஹேத்துவ அப்பே விஸ்வவித்யாலய ஸ்ரீலங்காவே அகநகரே பீட்டா திபீம ஹத்த நமேட்ட வசர கீபேக்கிட்ட பெற எனாம் எக்தா சமசிய ஹத்த திக்கேதி அப்பே விஸ்வவித்யாலய ஹந்தினுனே லங்கா விஸ்வவித்யாலய வித்யோதய மண்டபே நமினுய் மீ கவராக்கார நம் பட்டபெந்தனாத் அப்பே விஸ்வவித்யாலய உப்பன்ன சாத்திகே சந்தான் வீத்திபுனு நம வித்யோதய விஸ்வவித்யாலய யான்னாய் உபன் வார்ஷிய எக்தாஸ் நமசிய பணஸ் நமையாய் ஏவனாகி லங்காவை பிஹு தேவேனி விஸ்வவித்யாலய லங்காவட்ட தேவேனி விஸ்வவித்யாலயாக அவசியவண்ணே ஏ விஸ்வவித்யாலய ஹட்டியட்ட வித்யோதய விஸ்வவித்யாலய பிஹிவண்ணே புபுரா ஏமட்ட ஆசன்னு சமாஜீய ஆர்த்திக தேசபாலனிக சாஸ்கிருதிக காரண ராசியாக விசந்தீமே சமனேகிரீமே ஏகாயன பியவர ஹட்டியட்டாய் இங்கிலீஷி ஆண்டுவ இக்தாசமசி ஹத்தலிஸ் பயதி லங்கா விஸ்வவித்யாலய ஸ்தாபித கரான்னே லங்காவட்ட விஸ்வவித்யாலயாக இல்லா எக்தாஸ் தமசிய பஹாவேனி ஏத அதீத்தே பட்டான் ஆச்சாரிய ஆனந்தகுமாரஸ்வாமி ஸ்ரீமத் பொன்னம்பலம் அருணாச்சலம் ஏத்துலு தேச ஹிதாயிஷியின் பெரிசா கெனகிய உத்கோஷனேக பிரதிபால ஹட்டியட்டாய் யடத்விஜித யுகேயி இங்கிலீஷின் எத்திக்கல பாடசாலாவில் மென்ம லங்கா விஸ்வவித்யாலய அத்தியாபன மாத்தியுனே இங்கிலீஷி பாஷாவாய் உபகுலபதி வருண்ல பத்துனே ரோபர்ட் மாஸ் ஐவர் ஜெனிங்ஸ் வெனி இங்கிலீஷி ஜாதிக்கேனு விஸ்வவித்யாலய விவருத்தகரான்ட என்னே பிரித்தானிய மகாராஜினியாய் எடிம்பரோ ஆதிபாதவரையாய் சோல்பரி சாமி வரையாய் மே சியலு பாஹிர காரண நொசலகா ஹரியாத் லங்கா விஸ்வவித்யாலய நமேன் பிஹூயே குமாரஸ்வாமிலா அருணாச்சலம்லா விசின் பிரார்த்தித விஸ்வவித்யாலய நம் நொய் குமாரஸ்வாமி பெவசுவே லங்கா விஸ்வவித்யாலய இங்கலந்த விஸ்வவித்யாலயக்க அனுகரணையாக நொவிய யுத்து பவாய் எ பிராச்சீன பாஷாவன்கே வர்தனேட ஹேத்துவன சா தேசிய சபியத்துவ போஷணேகரண ஆயத்தனையாக யுத்து பவாய் பொன்னம்பலம் அருணாச்சலம் பெவசுவே எய தருண பரப்புர கெரேன் மௌபாச இத்திஹாசா சம்பிரதாய அமதக வீயாம வழக்குவன ஆயத்தனையாக யுத்து பவாய் ஏத் லங்கா விஸ்வவித்யாலய பீட்டுவா போஹோ காலேகட பசு இதெஸ் ஆபசு ஹரி பலு லங்கா விஸ்வவித்யாலயட்டம் அயத் மகா பிராஜ்ஞேகு மகாச்சார எதிரி வீர சரச்சந்திர பெவசு ஏகுமக்த லங்கா விஸ்வவித்யாலய சபுராம கேம்பிரிட்ஜ் விஸ்வவித்யாலய அனுகரணையாக்கு பவாய் ஏ அனுகாரகத்துவ கெத்தரம் பலவத்வீதயாத் விஸ்வவித்யாலய பாலக பக்ஷே விசின் சிஷ்யசமூகா ஹெந்தென் கேருப்பின் கண்டத் ஹைடேபிள் டினர் வல்ட்டே அவண்டத் புருது பூணு கரவன்லது பவாய் தவது நேவாசிகாகாரே துலஹோ சரமக் எந்தகின சிட்ட அசுவோ தண்டுவாம் கல பவாய் மே கருணு பவசன்னி மகாச்சார எதிரி வீர சரச்சந்திர தவத் பிரகட விசாரக்கேக்கு அமரதாச வீரசிங்கன் பவசா சிட்டியே லங்காவ சாஸ்கிருதிக காந்தாரையாக்கியான மத்திய தரு
අයිව ජෙනිංස් වැනි උපකුලපතිවරුන් ලංකා විශ්වවිද්‍යාලය ඔස්සේ කළේ මෙරට බටහිර සංස්කෘතිය වගා කිරීම බවයි. 1954 වන විට රජයේ සෑම පාඨශාලාවකම ජ්‍යෙෂ්ඨ සාතික පත්‍ර විභාගය දක්වා අධ්‍යාපන මාධ්‍ය වී තිබුණේ සිංහල හා දෙමළ භාෂා. සිංහල මාධ්‍යයෙන් උගෙන විශ්වවිද්‍යාල ප්‍රවේශ විභාගය ලියන්ට සූදානමින් සිටින පිරිසකගේ අනාගතය තීන්දු කිරීමේ බැරෑරුම් වගකීම පැවරී තිබුණේ 1956 බලයට පත් වූ බණ්ඩාරනායක රජයට. සිංහලෙන් විශ්වවිද්‍යාල ප්‍රවේශ විභාගය සමත් වන විට එම පිරිසට සිංහලෙන් උපාධි පාඨ මාලා පැවැත්විය යුතු වුවත් ලංකා විශ්වවිද්‍යාලය සිංහලෙන් ඉගැන්වීම යන කාරණාව තරයේ ප්‍රතික්ෂේප කළා. ඒ අනුවයි සිංහල මාධ්‍යයෙන් උගන්වන විශ්වවිද්‍යාලයක අවශ්‍යතාව උද්ගත වුණේ. මේ අවස්ථාවේදී බණ්ඩාරනායක රජයේ අධ්‍යාපන අමාත්‍යවරයා වුන් W. දහනායක මහතා කළේ සිංහල මාධ්‍යයෙන් උපාධි ලබා දීම සඳහා ගත යුතු ක්‍රියාමාර්ග කවරේදැයි සොයා බැලීමට LH මෙත්තානන්ද මහතාගේ ප්‍රධානත්වයෙන් සිංහල විශ්වවිද්‍යාල උපාධි පිළිබඳ කමිටුව නමින් කමිටුවක් පත් කිරීමයි. කමිටුවෙහි නිර්දේශය වූයේ අලුතින් ගොඩනැගිලි තන අලුත් ආචාර්ය මණ්ඩල බඳවාගෙන අලුත් විශ්වවිද්‍යාලයක් පිහිටුවීමට වඩා දේශ දේශාන්තරයන්හි පවා සිය කීර්ති කදම්බය පතුරුවමින් සිටි විද්‍යෝදය විද්‍යා අලංකාර යන දෙපිරුවන විශ්වවිද්‍යාල තත්ත්වයට උත්තීර්ණ කිරීම වඩා යෝග්‍ය බවයි. ලංකාවේ දෙවැනි විශ්වවිද්‍යාලයට පත්වීමේ වුවමනාව විද්‍යෝදය පිරිවෙනටත් විද්‍යාලංකාර පිරිවෙනටත් එකසේම තිබුණා. ඒත් එයින් ජයග්‍රහණය කළේ විද්‍යෝදය පිරිවෙන. ඒ ජයග්‍රහණයේ අසහාය නියමුවා වූයේ විද්‍යෝදය පරිවේනාධිපති වැලිවිටියේ ශ්‍රී රෝත් සෝරත නාහිමියෝ. උන්වහන්සේගේ අසදෘශ අනුපමේය අද්විතීය අප්‍රමාණ අසීමිත කැපකිරීම නිසා පිරිවෙන් විශ්වවිද්‍යාල පනත පාර්ලිමේන්තුවෙන් සම්මත වී මාස කිහිපයක් තුළ එනම් 1959 පෙබරවාරි 18 වෙනිදා විද්‍යෝදය විශ්වවිද්‍යාලය ශ්‍රී ලංකාවේ ප්‍රාදුර්භූත වුණා. එදා සිට ඒතා වරප්‍රසාදලත් ධනපති පන්තියට පමණක් සීමා වූ විශ්වවිද්‍යාල අධ්‍යාපනය පොදු ජනතාව වෙත කාන්දු වෙන්නට පටන් ගත්තා. සෝරත හිමියන් විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් අමතා කළ මේ ප්‍රකාශය උන්වහන්සේගේ තීක්ෂ්ණ බුද්ධිය හා පුළුල් ජීවන දැක්ම ප්‍රකට කරනවා. උද්ෘතය උන්වහන්සේගේ මෙම විශ්වවිද්‍යාලයෙන් පොතේ ගුරුන් පිරිසක් බිහි වේවායි බලාපොරොත්තු නොවෙමු. කියන දේ එසේම පිළිගන්නා විවේචනයට අකමැති පිරිසක් බලාපොරොත්තු නොවෙමු. නැවෙන් ගොඩබට හැටියේ විදේශීය භාණ්ඩ වැනි මෙරටට අමුතුම වූ මෙහි සභ්‍යත්වය නොදන්නා කෘත්‍රිම රූකඩයන් පිරිසක් බලාපොරොත්තු නොවෙමු. විනෝද නොවන බර කල්පනාවෙන් පසුවන තාපස පිරිසක් බලාපොරොත්තු නොවෙමු. විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් විනෝද විය යුතුය, විවේචනශීලී විය යුතුය, ගවේෂණශීලී විය යුතුය. ඒත් ඒ හැමතැනම සත්‍ය ගරුක විය යුතුය, යුක්ති ගරුක විය යුතුය, බුද්ධිමත් විය යුතුය, ශිෂ්ට විය යුතුය, සભ્ય විය යුතුය, සීමාන්තික නොවිය යුතුය. සෝරත නාහිමියන් තුළ කළ ඊළඟ මහා වික්‍රමය නම් මාලිගා කන්දේ පිරිවෙන් ගොඩනැගිල්ල ආරම්භ කළ පිරිවෙනේ ආරම්භ කළ අලුත් විශ්වවිද්‍යාලය දෑවුරුද්දක් තුළ ගංගොඩවිල අක්කර 34ක් වූ භූමියට ඒ භූමියේ උන්වහන්සේ ඉදිකළ දෙමහල් තෙමහල් සිවුමහල් ගොඩනැගිල්ලවලට ගෙනෙමින් 961 නොවැම්බර් 23 වෙනිදා සිරිමාව බණ්ඩාරනායක අගමැතිනිය ලවා එකී අභිනව විශ්වවිද්‍යාල පරිසරය විවෘත කරවීමයි. මේදී මේ ඉතිහාසයෙන් පොඩ්ඩක් පිටට පැනලා කාරණාවක් දක්වනවා නම් මේ අක්කර 34 අක්කර 56ක් දක්වා වර්ධනය කර ගැනීමේදී අපේ විද්‍යාර්ථීන්ගේ සංගමයේ අනුශාසක
SB දිසානායක අමාත්‍යවරයා ගත් හෘදයාංගම පියවර මේ මොහොතේ සිහිපත් නොකළොත් එය අකෘතඥකමක්. අදටත් එය අක්කර 56 අපට මදි. මන්ද ලංකාවේ විශ්වවිද්‍යාලවලින් වැඩිම ශිෂ්‍ය සංඛ්‍යාව වන දසදහසක් වූ ශිෂ්‍ය සංඛ්‍යාව ඉගෙන ගන්නේ අපේ විශ්වවිද්‍යාලය නිසා. දැන් යලිත් මගේ මාතෘකාවට. 1963 සෝරත හිමියන් අපවත් වුණා. ඒ අපවත් වන තුරු විශ්වවිද්‍යාලයේ අධ්‍යයන කටයුතු මෙන්ම භෞතික සම්පත් වැඩිදියුණු කිරීම සඳහා සෝරත නාහිමියන්ගත් වෙහෙස කෙතරම් ද යත් උන්වහන්සේගේ දෙපායෙහි නොගැටුණු එක වැලි කැටයක්වත් විශ්වවිද්‍යාල පරිශ්‍රයෙහි නොතිබුණු බව පැරැන්නන් පවසනවා. අද අපගේ සම්මානලාභීන් අතට ඒ අසම සම යතිවරයාගේ එනම් සෝරත හිමියන්ගේ ලෝකඩ අනුරුවක් පත්කිරීමට ආදි විද්‍යාර්ථීන්ගේ සංගමය තීන්දු කළේ ඒ නිසා විය හැකි. විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් අතරවත් ආචාර්ය භවතුන් අතරවත් අනධ්‍යයන කාර්ය මණ්ඩලය අතරවත් ස්ත්‍රී පුළුටක්වත් නොසිටීම නිසා දැඩි නියන්සායකින් පෙළුණු විශ්වවිද්‍යාල පරිසරයට මහා වැස්සක් පතිතුයේ 1966 එක්වරම ශිෂ්‍යාවන් 500ක් ඇතුළත් වූ නිසයි. එවක් පටන් අපේ විශ්වවිද්‍යාලයට ශිෂ්‍යාවන් නොආවා නම් අපේ සම්මානලාභීන්ගේ නාමාවලියෙන් චිත්‍රාංගනී, චන්ද්‍රාණි, සුධර්මා, රේණුකා, පර්ල්, සන්ධ්‍යා, කල්යාණි, චන්ද්‍රා, පුෂ්පා, නිමල්කා, තිලකා, අනුලා, චන්ද්‍රිකා, දර්ශනා වැනි නම් කිලිහෙන්න ඉඩ තිබුණා. ඒ කියන්නේ සම්මාන 47 14ක්. විශ්වවිද්‍යාලය තුළ විවිධ ශිෂ්‍ය සංගම් ඔස්සේ එක්සත් ජාතික පක්ෂය, ශ්‍රී ලංකා නිදහස් පක්ෂය, කොමියුනිස්ට් පක්ෂය, ලංකා සම සමාජ පක්ෂය වැනි ප්‍රධාන දේශපාලන පක්ෂ ක්‍රියාකාරී ක්‍රියාත්මක වීම සාමාන්‍ය කාරණයක්. අසාමාන්‍ය කාරණය නම් කොමියුනිස්ට් පක්ෂයේ නියෝජනය කළ එවක මහාශිෂ්‍ය සංගමේ සභාපති වූ මහින්ද විජේසේකර හරහා 1970 ජනතා විමුක්ති පෙරමුණ විශ්වවිද්‍යාලයට පැමිණීම හා එක් වසරක් තුළ සමස්ත විශ්වවිද්‍යාලයේ සිසාරා ජවිපේ බලය ව්‍යාප්ත වීමයි. ඒ ප්‍රතිඵලයක් ලෙස 71 කැරල්ලේ කේන්ද්‍රස්ථානය වූයේ විද්‍යෝදයයි. කැරල්ලේ තරුණ තරුණයන්ට නිල ඇඳුම් මැසුවේ විද්‍යෝදයයි. බෝම්බ හැංගුවේ විද්‍යෝදයයි. රහස් සාකච්ඡා පැවැත්වුවේ විද්‍යෝදයයි. කැරල්ල අසාර්ථක වීමත් සමග සිදු වූ දෛවෝපගත සිද්ධිය නම් ගංගෝඩවිල විද්‍යෝදය විශ්වවිද්‍යාල පරිශ්‍රය විවෘත කළ සිරිමාව බණ්ඩාරනායක මැතිනිය අතින්ම ඒ පරිශ්‍රය විද්‍යෝදය සිර කඳවුර බවට පත්වීමයි. දින 550ක් පවත්වාගෙන ගිය මේ සිර කඳවුර නිසා විශ්වවිද්‍යාල පරිශ්‍රය තරුණ ලෙයින් තෙත් වුණා, ජරාවාස වුණා. රජයට සිර කඳවුර අකුලාගන්ට සිදු වූයේ ජවිපේ පෙරලා යළි බලයට පත් වූ ලංකා ජාතික ශිෂ්‍ය සංගමයේ SB දිසානායක චන්ද්‍රසිරි ගජදීර, අමරදාස මාතරගේ වැනි ශිෂ්‍ය නායකයන් ගෙන ගිය අඛණ්ඩ උද්ඝෝෂණය නිසයි. ඒත් කෙටි කලකින් ජපුර ශිෂ්‍ය සංගම්වල බලය යළිත් ජවිපේ අතර පත් වුණා. එතැන් පටන් ඉතා මෑතක පෙරටුගාමීන් කරලියට එන තුරු හොඳින් හෝ නොහොඳින් ශිෂ්‍ය සංගම්වල බලය තහවුරු කරගෙන සිටියේ ජනතා විමුක්ති පෙරමුණයි. 1972 විශ්වවිද්‍යාල පනත සංශෝධනය කිරීමත් සමග අපේ විශ්වවිද්‍යාලය ලංකා විශ්වවිද්‍යාලයේ විද්‍යෝදය මණ්ඩපය බවට පත් වුණා. සෝරත හිමියන් නිර්මාණය කළ විශ්වවිද්‍යාල ලාංඡනය ආදර්ශ පාඨය කුණු කූඩයට වැටුණා. සිරිමාව මැතිනිය වටා සිටි විද්වත් කේවට්ටයන් විද්‍යෝදය විශ්වවිද්‍යාලය කප්පාදු කරන්න පටන් ගත්තා. ඒ විද්‍යෝදය 71 කැරැල්ලේ කේන්ද්‍රස්ථානයක් වුණා නිසාත් විය හැකි. විද්‍යාපීඨයක් බවට පත් කරන්නට තරම් දියුණු මට්ටමකට පත්ව තිබුණු අපේ අධ්‍යාපන විද්‍යා අධ්‍යයනාංශය සිසුන් ආචාර්යවරුන් පමණක් නොව පුස්තකාලයේ තිබුණු අධ්‍යාපන විද්‍යාවට අදාළ පොද්ද සමග කොළඹ විශ්වවිද්‍යාලයට ගෙන ගියා. සංස්කෘත, දෙමළ, පුරාවිද්‍යාව සහ පුරාවිද්‍යාව යන විෂයන් කැලණිය විශ්වවිද්‍යාලයට ගෙන ගියා.
සිංහල විශේෂවේදී උපාධි පාඨමාලාව සහ මුලින්ම කපා හැරියා. සමාජ විද්‍යාංශය ඉතිහාස අංශයට ඇඳුවා. අති නවීන විද්‍යෝදය මුද්‍රණාලයේ යන්ත්‍රෝපකරණ මොරටුවට අරන් ගියා. මේ කප්පාදුව සඳහා උඩගෙඩි දුන් ඊනියා විද්වතුන් එදා එයින් කාලකන්ණි සතුටක් ලබන්නට ඇති. අපේ විශ්වවිද්‍යාලය වලදමා සාමදානයේ සතුපවන්ට හැකියයි සිතන්ට ඇති. ඒත් මැතිවරණ පොරොන්දුවක් ඉටු කරමින් 1977 බලයට පත් වූ ජේ.ආර්. ජයවර්ධන රජ මණ්ඩප ක්‍රමය අහෝසි කිරීමත් විශ්වවිද්‍යාලවලට ස්වාධීනත්වය ලබා දීමත් විශ්වවිද්‍යාල පිහිටි ප්‍රදේශ අනුව ඒවා නම් කිරීමට තීන්දු කිරීම සහ ඒ අනුව අපේ විශ්වවිද්‍යාලය ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය බවට පත්වීමත් සමග මලවුන්ගෙන් නැගිටින්ටත් අනුප්‍රාණය ලබන්ටත් අපේ විශ්වවිද්‍යාලයට පුළුවන් වුණා. තවත් කිව යුතු දේ බොහොමයි. ඒත් මගේ කාලයෙන් ත්‍රිවිය ඇත්තේ තවත් විනාඩි දෙකයි. ඉතින් දැන් අපේ විශ්වවිද්‍යාලයට අවුරුදු 57ක්. මේ 57 අවුරුද්ද තුළ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ විසින් රටපුරා දල්වන රද ප්‍රදීප අපමණයි. අද මේ වේදිකාවේ දිස්වන්නේ ඒ ප්‍රදීප අතුරින් 47ක් පමණයි. ඒත් අපේ විශ්වවිද්‍යාලයෙන් බිහි වූ මහා යතිවරුන්, මහා කලාකරුවන්, මහා විද්වතුන්, මහා පර්යේෂකයන්, මහා වෛද්‍යවරුන්, මහා ව්‍යවසායකයන්, මහා සමාජ ක්‍රියාධරයන්, මහා දේශපාලනඥයන් එක් තැනකට එකතු කළොත් ඔවුන්ට සම්මාන පිරිනමන්ට මාසයක්වත් අවශ්‍ය වුණු අනුමානයි. අපේ ආදි විද්‍යාර්ථීන් අතර අපේ විශ්වවිද්‍යාලය තඹයකට මායිම් නොකරන ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය කියා විශ්වවිද්‍යාල තිබුණු බවවත් මතක නැති උදවිය මෙන්ම බඩ බැඳගෙන තවමත් විශ්වවිද්‍යාලයේ උන්නතිය වෙනුවෙන් අප්‍රමාණව වේසෙන, අප්‍රමාණව කැපකිරීම් කරන පිරිසකුත් සිටිනවා. මේ අත්‍යුත්කර්ෂවත් උළෙල සංවිධානය කළේ අර දෙවනුව කිව් අන්දමේ සත්පුරුෂයන් පිරිසක්. එදා සෝරත හාමුදුරුවන් විශ්වවිද්‍යාලයට ලාංඡනයක් සොයමින් සිටින විට සමහරුන් සමච්චල් කරමින් කියා තිබුණේ ලාංඡනයට පාත්‍රයක් යොදා ගන්නා ලෙසයි. ඒ සෝරත හිමියන් හිඟන විශ්වවිද්‍යාලයක් හදන්ට යනවායයි ඔවුන් සිතූ නිසයි. සෝරත හිමියන් මාලිගා කන්දේ පිරිවෙන් ගොඩනැගිල්ලේ කාමර 8ක විද්‍යෝදය විශ්වවිද්‍යාලය පටන් ගන්නා විට සමහරු කියා තිබුණේ ඊට කාම්රාට් විශ්වවිද්‍යාලය, කාමර 8නි කාම්රාට් විශ්වවිද්‍යාලයයි නම තබා ගන්නා ලෙසයි. මේ සියලු සමච්චල විදතරා ගනිමින් අපේ විශ්වවිද්‍යාලය මේ විශ්වවිද්‍යාල පද්ධතිය තුළ ශ්‍රේෂ්ඨ තැනකට ගෙනීමට අතිවාරම දෙමු සෝරත හිමියන්. අද මේ මණ්ඩපයට ගොඩවෙන විශිෂ්ටයන් දෙස කොතැනක හෝ සිට සතුට සිටින් බලා සිටිනවා හැටි.